සාදරයෙන් පිළිගන්නවා වෙනදා වගේ මගේ අලුත් සියලු දෙනාම මනේ වැජි බ්‍රෝ YouTube channel එකට ඉතින් ටික දවසකට පස්සේ වීඩියෝ එකක් කරන්න යාලා වෙනුවෙන් ඉතින් අද මම කතා කරන්නේ හැමදාම වගේ අපි කොහොමද e-money හොයන්නේ අපි e-money කියන ෆීල්ඩ් එකෙන් කොහොමද සක්සස් වෙන්නේ කියන එක නම තමයි ඉතින් right මෙතන දින most popular categories ඉතින් most popular categories වලට content writing SEO website development logo design voice over illustration and drawing right ඉතින් මේ දේවල් ටික තියෙන්නේ people per hour කියන මේ site එක තමයි තියෙන්නේ මේක freelancing site එක ඔයාලටත් ඒලට කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව හැබැයි ඉතින් ඔයාලට skill කියන දේවල් තියෙන්න ඕනේ right ඉතින් අපිට skill නැහැනේ අනිවාර්යෙන් ඔයාලට උත්තරේ එකයි අපිට මේ වෙලාවට ගන්න කොහොමද අපිට skill නැහැ ඔයාලට ඔය උත්තරේ අනිවාර්යෙන් එනවා. ඉතින් ඔය වගේම තමයි අපි ගියොත් Fiverr හැමෝම දන්න freelance site එක විතර Fiverr එකේ skill නැතුව උත්තර ගන්න මම කතා කරලා තියෙනවා. ඒත් එක්කම ඔයාලට skill තියෙනවා නම් Fiverr එක තුලේ බලමු graphic and design වලින්. අර බලන්න logo design, brand style guide, font and typography, business card and extension. ඉතින් මේ දේවල්ට අමතරව social media design, email design, web banners ඒ වගේම සිග්නේචර් ඩිසයින් ඉතින් මේ වගේ ඩිසයින් වලින් ගොඩක් දේවල් මේක ඇතුලේ අපිට ගිග් විදියට දෙන්න පුළුවන් අපි සර්විස් විදියට ගිග් එක ක්‍රියේට් කරලා දෙන්න පුළුවන්. ඉතින් මේවට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඒත් එක්කම රයිට් අපි බලමු මේක ඇතුලේ තියෙනවා ඉතින් ට්‍රෙන්ඩින් වෙන නිච් ටිකක් රයිට් ඉතින් මේක ඇතුලේ ට්‍රෙන්ඩින් වෙනවා e-commerce marketing කියන දේවල් ඉතින් NFT service කියන දේවල් SEO search engine optimization කියන SEO image editing ඉතින් මේ වගේ දේවල් resume writing right මේ වගේ දේවල් මේක ඇතුලේ trending විදියට තියෙනවා. ඉතින් ඒත් එක්කම අපි යමු Upwork කියන්නේ freelance site එක. ඉතින් මේක ඇතුලේ මේ විදිහට category තියෙනවා development and IT කියන එක design and creative right ඉතින් ඒ වගේම writing transaction ඉතින් මේ වගේ බලන්න පුළුවන් අයටත් ආවොත් මේ site වලට මේ වගේ category තියෙනවා trending niche තියෙනවා trending විදියට යන ඔයාලගේ තියෙන skill වලට හොඳ වටිනාකමක් ගන්න පුළුවන් market place එහෙම නැත්නම් freelance site තමයි ඉතින් මේ කතාන්නේ තියෙන site මීට අමතරව තියෙනවා තව. ඉතින් හැමෝම දන්න Upwork ඊළඟ Fiverr people per hour ඔයගේ දේවල් ගන්න තමයි ඉතින් මම development එකක් implement කරේ. ඉතින් මෙතන right ඉතින් මෙහෙමයි ඔයාට ස්කිල් නැහැ ලංකාවේ අද වෙනකොට 2020 ඔක්තෝබර් වෙනකොට ශ්‍රී ලංකන් ඉන්ෆ්ලේෂන් රේට් එක 66ක් චුට්ටක් අඩු වෙලා තියෙනවා. හැබැයි හිතන්න එපා මේක මේ වගේ තත්යකට 9.9 වගේ තත්යකට එයි කියලා. right 66ක් මේ උද්දමනය කියන එක අනිවාර්යයෙන්ම වට මේ වෙනකොට දැනෙන්න ඕනේ මොකද ලංකාවේ රුපියල් 362යි 362ක් ඔයා ගෙවන්න ඕනේ එක ඇමරිකන් ඩොලර් එකකට. නැත්නම් ඇමරිකන් ඩොලර් එකක් අපි ඇමරිකන් ඩොලර් දිනනවා මාරු කරනකොට 360 වගේ රේට් එකකට මාරු කරන්නත් පුළුවන්. හරි. ඒකත් එහෙමනේ. එතකොට අපි ලංකාවේ නම් 8-5 ජොබ් කළා රුපියල් වලින් සැලරියක් ගන්නවද? එහෙම නැත්නම් ඔයා තීරණය කරන්න ඔන්ලයින් කියන බිස්නස් වලින් නැත්නම් ඔන්ලයින් ජොබ් වලින් ඔයා සැලරියක් ගන්නවද? තීරණය තියෙන ඔයාතේ මොකද ඉන්ෆ්ලේෂන් රේට් එක අද වෙනකොට 66යි. right ඉතින් මේක ඉස්සරහට තවත් වැඩි වෙනවා මිසක් ඔයා හිතන්න එපා මේ පැත්තේ කියලා. යන්නේ ඉහළටම තමයි. right ඉතින් ඒ නිසා ඔයා ස්කිල් නැහැ කියලා බලන් ඉඳලා හරියනවද? right ඉතින් මම ආවා පොඩ්ඩක් job vacancy එක පොඩ්ඩක් search කරන්න. right මේ ඉන්නේ Indeed කියන site එකේ indeed.com මේක තුලේ ඔයාලට පුළුවන් job vacancies හොයන්න find කරන්න. right ඉතින් එතෙන්දී මේ මම බැලුවේ Java junior Java developer කියන්නේ
Java කියන language එකෙන් development කරන්න පුළුවන් basic level එක. right? ඊට පස්සේ enterprise level තියෙනවා. හරි ඉතින් Java අපිට වෙන්නේ ඉතින් Java programming ගැන knowledge එක. right? ඔයාලට ප්‍රශ්නෙක් තියෙන කෙම්මෙනවා. ඕවා කරන්න බෑ අපිට. හරි. ඔයා එහෙම කරන්න බෑ කියලා හිතාගෙන ඉන්නවා. එතකොට මෙතන තියෙනවා job vacancy එක. ඉතින් මේ හැමතැනම තියෙනවා. ඉතින් මම පහළට යනකොට මේ job vacancy දැක්කනේ. right මේක බලන්න අපි junior Java developer. අවුරුද්දකට salary එක $80,600 1,20,000 අතර 80,600ත් 1,20,000 අතර. right මේක remote. ඔයාලට ගෙදරින් ඉඳන් කරනවා job එකක් මේ. right ඉතින් මෙතනක් තියෙනවා. remote junior developer. right 87,000ත් 1,10,000 අතර මේ ඩොලර්. right එතකොට අපි බලමු මේක $87,000ක් අවුරුද්දකට. $87,000ක් අවුරුද්දට කියන්නේ රුපියල් වලින් බැලුවොත් 360න් වැඩි කරමු මේක. right ඊට පස්සේ මේක බෙදමු මාස 12න්. right 20,10,000. බුදුහම ඕව කරන්න බෑනේ. ඉතින් ඔය කියන දේවල් බොරු වෙන්න පුළුවන්. right ඔයාට ඔහම mindset එකක් එන්න පුළුවන්. ඉතින් ඒක ලංකාවේ හොඟ දිනක තියෙන mindset එක තමයි නෑ බෑ ඕව හරියන්නේ නෑ ඕව කරන්න බෑ. ඔයගේ දේවල් තමයි අතන වෙන්නේ. හැබැයි ඔයාලා කරන්න try කළාවත් නෙමෙයි. ඔයා සමහර මගේ channel එකේ වීඩියෝ බලලා කෙනෙක් වෙන්න පුළුවන්. දිගටම බලපු කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊමනි කියලා search කරලා තවත් ලංකාවේ හොඳ channel තියෙනවා. ඒ channel වල වීඩියෝ බලපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වුණත් ඔයා දෙන කාල මේ කිසිම දෙයකට වැඩ පටන් අරගෙනවත් හිතලවත් නැති කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ විදියට තියෙනවා Java developer junior Java developer job remotely ගෙදර ඉඳන් කරන්න පුළුවන් දේවල්. right මම ඉතින් තව පොඩ්ඩක් search කරලා බලුවා. මේ ඉතින් Indeed එකේම තමයි. ඉතින් ඔයාලට පුළුවන් indeed.com එකේ search කරලා බලන්න. එහෙම නැත්නම් තව තියෙන ඉතින් මේ වගේ websites job vacancies දාන. right ඉතින් මෙතනදී web developer 2 මේකේ salary 48,900යි 65,000යි අතර අවුරුද්දකට full time. සන්දේ නම් සිකුරාදා කල් ඔයාට පජොබ් එක කරනවා. ඒක කරන් තමයි තියෙන්නේ. right no issue. ඉතින් ඊට පස්සේ පහළට යනකොට graphic designer. මට graphic design බෑනේ. හරි ඔයාට මේ idea එකක් එනවා. photoshop අපිට බෑනේ. right photoshop අපිට බෑ. එතකොට ඔයාට නිකන් ඉඳන් සල්ලි දෙන්න කවුරු ඉන්නවද? ගෙදර ළඟ ඉඳන් ඉන්නවද සල්ලි දෙන්න කවුරු ඉන්නවද? එහෙම නෑනේ. right එහෙමනම් ඔයා මොකද්ද කරන්නේ? මේ වගේ salary එකකට ඔයා යන්න කැමතිද? ඉතින් මේ graphic designer මේවත් තියෙනවා remotely කරන්න. ඔයා search කරන්න ඇවිල්ලා මම designer කියලා search කරලා ඔයාට පුළුවන් remote graphic designer remote කියලා search කරොත් result එක බලා ගන්න. ඉතින් මේ job එක right මේක බලමු. මේ graphic design මම ඉස්සෙල්ලා කතා කරේ තව ටිකක් අමාරුදක් කියලා හිතමු. graphic design right 35,300ක් ඩොලර් අඩුම ගානින් මම ගණන් හදන්නේ. right 35,300 වැඩි කරනවා රුපියල් 360න් මේක බෙදෙනවා මාස 12න්. right 1,59,000 sorry 10,59,000 10,10,000 මාසෙකට. අම්මේ ගාන සැර වැඩි. ඒ වුණත් ඉතින් අපේ ලංකාවේ ඉන්න අය හොඳ සුපිරි වැඩ ඉන්නවා. කමියුනිකේෂන් එකක් දාගෙන ෆොටෝකොපි එකක් ගහගෙන ඔය කාගේ ෆොටෝ එකක් පරණ ෆොටෝ එකක් පොඩ්ඩක් අලුත් විදිහට හදලා ලස්සන වැඩක් කරන්න පුළුවන්. උඟ දිනෙක ඉන්නවා. සමහර කටට ඒ කමියුනිකේෂන් එකත් වගේ මේ දවස්වල සමහරට අපි කියන්නේ ඔය කුලියක් මලියක් කරනවා කියලා අන්න ඒ වගේ දෙයක් කරගෙන ජීවත් වෙනවා වෙන්න පුළුවන්. හැබැයි ඉතින් try කරන්නේ මේ වගේ job එකට apply කරලා ගොඩ යන්න. මේක තමයි ඉතින් ලංකාවේ තියෙන අවසනාව. ලංකාවේ තියෙන mindset එක ඉතින් වෙනස් කරන්න හරි අමාරුයි කොච්චර කොම් කරත්. ඉතින් මම කියන්නේ ඔයාලත් ඒ level එකට එන්න එපා. අනිවාර්යයෙන් මේ වගේ job තියනවා ලෝකෙ අපිට කරන්න ඕන තරම්. මේ වගේ ලොකු income ගන්න පුළුවන් salary. right ඉතින් ඒකට ඔයා මොකද්ද කරන්නේ? ඔයා කරන්න ඕනේ learn කරන්න. ඉතින් මහ දෙයක් නෙමෙයි.
මේවට මේ කෝටි ගණන් යන්නේ නැහැ, ලක්ෂ ගණන් යන්නේ නැහැ. ඔයාට Photoshop වගේ ස්කිල් එකක් හදාගන්න. කියන්නේ graphic design වල Photoshop, Illustrator, InDesign කියන තුනම වගේ තියෙනවා. ඉතින් ඔය කෝස් එකක් ලංකාව ඇතුලේ ලොකු ගාණක් නැහැ. right. රුපියල් 12000කට. ඉතින් අපි බලමු පොඩ්ඩක් Facebook එකේ පැත්තට ගිහිල්ලා. Facebook එකේ ඔයාලා නිතරම යනවනේ. Facebook use කරන කට්ටිය ඉන්නේ. right. මට හිතෙනවා පොඩ්ඩක් Facebook එකට එන්න. ඉතින් ඔයාලා Facebook එකේ මොනවද බලන්නේ? right එක ගැටලුවක් නැහැ. අපි මෙතන නිකන් search කරමු graphic design. graphic design කියලා දරක් search කරමු. ලොකෝට search කරනවා. right. එතකොට මේක තුල යනකොට ඔයාලා බලන්න පුළුවන් ලංකාව ඇතුලේ graphic designers ලා කරන වැඩ ඒත් එක්කම ඉතින් මේ වගේ course graphic design course හරි බලන්නකෝ මේ දැනකට ගිහිල්ලා ඔයාට කතා කරලා මේ වගේ තැනකින් ඔයාට පුළුවන් මේ course එක කරන්න. ඉතින් මේක course එක කරා කියලා ඔයාට පාඩුවක් වෙනවද? ඔය හරියටම right ඉතින් මේ තියෙන්නේ graphic design class, Photoshop, Illustrator, InDesign මේ හැමදේම තියෙනවා මේක ඇතුලේ. Corel Draw right. පොඩ්ඩක් බලන්න ඉතින් මේ වගේ කොහොමද කියලා course fee එක ඒකම කල්පනා කරන්න ඔයාට earn කරන්න පුළුවන් පැත්ත. right. රුපියල් 18000යි. පාඨමාලා වස්තු වාරිය දෙකකින් මාස 3ක් කරලා ගෙවන්නේ මොකලයි. ඉතින් රුපියල් 18000ක් වියදම් කරලා ඔයා හරියට මේ දේවල් earn කරොත් ඔයා ගණන් එක තමයි මම ඉස්සෙල්ලා වෙන්නේ. ඉතින් right මේකේ තියෙන Photoshop Illustrator ඉඳිස මම මේ වෙලාව ඉන්ස්ටිටියුට් එකක් අරගෙන ඒක ප්‍රොමෝට් කරනවා නෙමෙයි. ඉතින් ඒකත් ස්පෙෂලි මතක් කරන්න ඕනේ. ඉතින් ඒ වගේම මගේ channel එකේ වීඩියෝ කෝල් එකෙන් බලන කෙනෙක් නම් ඔයා channel එකේ වීඩියෝ ටික අපි මගේ පරණ වීඩියෝ ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම channel එකේ subscribe කරලා set වෙන්න. මොකද මේ දේවල් ඔයාලට මම කතා කරන්න කියා දෙන්නේ. මමත් මේ දේවල් මේ දක්වා මේ කාලේ ඉගෙන ගන්න ගමන් තමයි. මොකද මමත් මේ දවස්වල දිගටම Java program එකත් ඊළඟට graphic design පැත්තම ඉගෙන ගන්නවා. මොකද මටත් ඕනි පොඩි online job කරලා ගණන් සල්ලි ගන්නට ඩිය ඇත්තටම හොඳ income එකකට යන්න. right මගේ target එක. ඉතින් ඒ නිසා මම අනිවාර්යෙන් learn කරනවා. මොකද learn to earn තමයි concept එක. ඒ නිසා ඔයාටත් ඕන නම් ඩොලර් වල ඉන්කම් ගන්න ලක්ෂ 10ක් ඉස්සා මාසෙට වෙන කෙනෙක් මහදියක්ද? ඉතින් මේ දේවල් right හරියට ඔයා හරියට අයිඩියා කරගන්න. ඊට පස්සේ අනිවාර්යෙන් සෙට් වෙන්න ඔයාට මේක තුන ගත්තම ලස්සන මැච් එකක් ගන්න පුළුවන්. ඉතින් බලමු Java course right මේ Java කියලා මම search කරේ. ඉතින් Java කුප්පිය බලමු. programming අපි මේ වගේ තියෙනවා right Java වල වෙලාද. ඉතින් මේ මම නිකන් Java කියලා search කරේ Facebook එකේ මේක මේ ඉල්ලා randomly ගත්තේ මම. කිසිම මේ ස්පෙෂල් සිලෙක්ට් කරපුවා නෙමෙයි. මොකද ඇත්තටම මේක තමයි result එක. ඉතින් ඔයාට මේ වගේ course එකක් කරන්න ඔය හිතනද ඔක 50000කට 1000 ලක්ෂයකමාරක් මේ ගණන් කියලා. ඉතින් ඔයා පොඩ්ඩක් බලන්න මේ වගේ තැනට ඇවිල්ලාම course එකේ content එක කොහොමද කියලා මේ course content එක බලලා ඕනි. ඔයා ඉතින් set වෙන්න right. ඉතින් මේ content එක හැටියට නම් ඇත්තටම හොඳයි. මොකද ඔයාලා junior developer කෙනෙක් වෙන තත්ත්වෙටම මේ course එකේ නම් content එක තියෙනවා. මොකද right මෙතන තියෙනවා අන්තිමට project එකක් ඔයාට design කරගන්න පුළුවන්. ඔයාට project එකක් කරන්න පුළුවන් තත්ත්වෙම ඔයාට යන්න පුළුවන් course එකක් වගේ මේක. ඉතින් මේ තියෙන course content එක හැටියට right. ඉතින් තව මේ වගේ ඕනි තරම් ලංකාව තුලේ course තියෙනවා. ඉතින් බලලා ඔය හරියට බලලා course එකත් institute එකත් බලලා ඉතින් ඒ වගේම ඔයාට try කරන්න course එකේ කොහොමද මොනවද දේවල් ඉගෙන ගන්න පුළුවන් දේවල් ටික කියලා. ඉතින් ඔයාට ඒ දේවල් බලලා ඇත්තටම ඉතින්
රයිට් අපි බලමු තවත් ඉන්ස්ටිටියුට් එකක් නේ මට මේ ඇවිල්ලාද ඕනි වෙන්නේ මේ වීඩියෝ එකෙන් මේ නේ නම ඉන්ස්ටිටියුට් එක ප්‍රොමෝට් කරනව නෙමෙයි මම බලන්නේ මම දෙයක් ඉගෙන ගන්නවා රයිට් ඒ ඉගෙන ගන්න එකේ මම කොච්චර දුරට යන්න පුළුවන් කියලා දන්නවා ඒ දැනගත්ත දේ වලට කියා දෙන්න ඕන නිසා තමයි ඉතින් රයිට් දැන් තියෙනවා රයිට් ඉතින් මේව ඉන්ස්ටිටියුට් එකකුත් තියෙනවා ඉතින් මාරත් මේ වගේ ඉතින් සර්ච් කරන්න පුළුවන් රයිට් අපි Facebook එකේ ඇවිල්ලා කරන්නේ අපි post එකට like එකක් කරනවා comment එකක් කරනවා ඉතින් ඔය දේවල් නේ ඉතින් රයිට් ඒ වගේ නෙමෙයි ඉතින් ඔයා try කරන්න රයිට් ඔයා try කරන්න තමන්ට ජීවිතය ජය ගන්න රයිට් ලොකු ස්ටෙප් එකක් තියන්න පුළුවන් විදියට මොකද එහෙම නැති වුණොත් ලංකාව ඇතුලේ අපිට ස්ටේබල් වෙන්න බෑ රයිට් ඉතින් ඒක තමයි ඇත්තම කතාව මොකද Java script Java ඉතින් Java වලට ඇත්තම course ගොඩක් තියෙන ලංකාව ඇතුලේ right tutorial right ඉතින් Node.js right මේ වගේ ගොඩක් තියෙන Node.js පවා මේක ඇතුලේ කරන free online course free online කියන එක නම් මම හිතන්නේ වෙන්න බෑ ඉතින් ලංකාව ඇතුලේ ඔය search කරලා බලන්න හොඳ graphic design course එකක් තෝරගන්න ඒ වගේම හොඳ Java programming course එකක් තෝරගන්න ඉතින් මේ දේවල්ට මහ ගාණක් යන්නේ නැහැ. ඒක තමයි අපි යන්නේ ලොකු වලින් නම් පුංචි ගාණක් පුංචි ඉන්වෙස්ට් එකක් කරාට පාඩුවක් ඉන්නේ නැහැ. එක මාසෙන් ඒකත් කවලා ලොකු ප්‍රොෆිට් එකක් වටිනවා. රයිට්. ඉතින් මේක තමයි ඇත්ත කතාව. ඉතින් ඒ සයලුනේ ලංකාවේ ආර්ථික මත තියාගන්න යන්නේ මේ විදියට. ඉතින් අපිට කවදාවත් මේ පැත්තට ඉක්මනට ඒ කියලා හිතා ගන්න අමාරුයි. රයිට්. ඉතින් ඒ නිසා ඔයා හොයන්න ඩොලර් වලින් හෙව්වොත් මේ වගේ කන්වර්ට් කරලා ගත්තාම රුපියල් වලින් ඉන්කම් එන්නේ ඉතින් ඩොලර් එකකට රුපියල් 360ක් නම් සෙල්ලන්නේ ගන්න පුළුවන් සුපිරි මැච් එකක් සරල විදිහට මම හැමදාම කතා කරන්නේ ඉතින් ඒක තමයි වෙන්න ඕනේ try කරන්න මේ දේවල් වලට මොකද මේ වගේ සැලරි එකට යන්න නම් මේ ඉන්කම් ගන්න නම් මුඩක් මහන්සි වෙන්න ඕනේ මේක හරියට ඉගෙන ගන්න. ඉතින් ඒ වගේම තවත් ස්පෙෂල් දෙයක් මතක් කරගන්න මම graphic design ඉස්සෙල්ලා course එකක් කරනවා ඉගෙන ගන්නවා. ඒ වගේම මම Java develop ඉගෙන ගන්න ගමන් Java programming ඉගෙන ගන්න ගමන් ඉන්නේ. ඉතින් මම පුංචි WhatsApp group එකක් හදලා තියෙනවා. ඔයාලටත් මේ දේවල් ඉගෙන ගන්න ආසාවක් තියෙනවා ඉගෙන ගන්න අතරේ මොනවා හරි ප්‍රශ්නයක් එනවා නම් අපේ group එකට set වෙලා අපි ඉතින් ඉගෙන ගන්න කට්ටිය හැමෝම ඉතින් අපි අපිට එන ප්‍රශ්න කතා කරලා එතනදී අපි ඔය ඉස්සගෙන අපි ඔයාලට උත්තර හොයාගෙන ගමනක් යනවා. ඉතින් මොකද අපි try කරන්නේ හැමෝම මේ වගේ ඉන්කම් වලට යන්න ඕනේ කියන idea එකක් තියාගෙන ඉතින් මම අනිවාර්යෙන් ඒ WhatsApp group link එකත් description එකේ දාලා තියන්නම්. ඔයාලට idea එකක් ආවොත් ඇත්තටම ඔයා set වෙන මේ course එකට set වෙලා මේ වගේ ලොකු ඉන්කම් වලට යන්න. ඒක තමයි ඉතින් මම ආරාධනා කරන්නේ. මොකද හැමදාම අටපා ජොබ් කරලා අපිට ලොකු දැනට යන්න අමාරුයි. ඒ වගේම මේ වගේ ෆ්‍රීලාන්ස් සයිට් වල වැඩ කරන්නත් අපි ලොකු ස්කිල් එකක් හදාගෙන තියාගත්තොත් මාර ලේසි. ඉතින් අපිට එන ඉන්කම් අපි හිතා ගන්න බැරි ඉන්කම් අපේ ඉඳලා පස්සේ ඊට අතර අපි යන්න ඕනි. රයිට් යාළුවනේ මම හිතනවා කතා කරපු පුංචි දේවල් ටික ඔයාලට හරියටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ආරාධනා කරන්නේ මේව ඉගෙන ගන්න. අනිවාර්යෙන් ඉගෙන ගන්න. මොකද මේ ඉගෙන ගන්න දේවල් ඔයාලා දවසක ඔයාගේ ලස්සන හින්ට් එකක් යනවා ඒක අනිවාර්යයි. ඉතින් යාළුවනේ වෙනදා වගේම සියලු දෙනාටම ඩොලර් උතුරන අනාගතයක් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. අවුත් ටීම් අඩුවකින් හම් වෙනකල් සියලු දෙනාටම සුබ අනාගතයක් වේවා. Money Magic Pro